හරි ඉති අදත් සිල්දනාටම සුබ දවසක් වේවා අයිබෝන් කියල ප්‍රාථනා කරන්න වෙන්දවාගේම ඉතින් අද හම්බ වෙන්නෙත් අලුත් වීඩියෝ එකි ඉතින් අද මම මේ වීඩියෝ එකේදී ප්‍රධාන වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කියන්නේ වාහන පාවිච්චි කරන අය විශේෂයෙන්ම ගත්තොත් මේක සාමාන්‍යයෙන් රෝද හතර වාහන මෝටර් සයිකල් ත්‍රී වීල් වගේ මේ ඕනම වාහනයක් පාවිච්චි කරන එක්කෙනේ ජීවිතයේ ඒ වාහනේ පාවිච්චි කරන කාලය පුරාවටම එකපාරක් හරි මුහුණ දෙන එක්තරා ගැටලුවක් සම්බන්ධව. ඒ තමයි මේ එන්ජින් වල රොඩ් ගෙවෙනවා කියන කතන්දරේ. කතාව මොකද දැන් සමාජයේ අපි මේ මෝටර් සයිකල් හරි ත්‍රී වීල් වාහන වගේ පාවිච්චි කරන කෙනෙක් ගත්තොත් මේ රොඩ් යනවා කියන කතාව නිතරම අහන්න හම්බ වෙන දෙයක්. විශේෂයෙන්ම ගත්තොත් ත්‍රී වීල් සහ මෝටර් සයිකල් ආශ්‍රිතව. එතකොට අද මේ වීඩියෝ එකේදී මම මූලික වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ රොඩ් යනවා කියන්නේ මොකද්ද? මේ රොඩ් එක කියන්නේ මොකද්ද? මේකෙන් මොකද්ද වෙන්නේ? වගේ කාරණා ගණනාවක් ගැන මේ වීඩියෝ එකේදී අද මූලික වශයෙන්ම කතා කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ නම අචිත බෝධක. අද අපි කතා කරමු මේ වාහනවල එන්ජින් එකේ තියෙන රොඩ් එක සම්බන්ධව. ඉතින් සරලවම ගත්තොත් මේ එන්ජින් එකක රොඩ් එකක් කියලා කියන්නේ මේක ඇත්තටම ගත්තොත් මේ රොඩ් කියන වචනේ මේ කෙටි කරලා හදාගත්ත වචනයක්. මේකට ඒ කියන්නේ නම් කීපයක්ම දෙනවා ඉංග්‍රීසියෙන් සහ සිංහලෙන්. ඉංග්‍රීසියෙන් ගත්තොත් කනෙක්ටිං රොඩ් කියන වචනේ තවත් කෙටි කරලා ඊට පස්සේ කොන් රොඩ් කියන වචනේ වෙලා කොන් රොඩ් කියන වචනේ තවත් කෙටි වෙලා තමයි මේ රොඩ් කියන වචනෙට පරිවර්තනය වෙලා තියෙන්නේ. ඊට අමතරව පිස්ටන් හෑන්ඩ් කියන වචනේත් මේ කියන කොටසට කියනවා. ඊට අමතරව සිංහලෙන් කියන්නේ මේකට පිස්ටන් අත කියලා. එතකොට මේ රොඩ් එකක් කියලා කියන්නේ සරලවම ගත්තොත් එන්ජින් එකක පිස්ටන් එක සහ ක්‍රෑන්ක් ෂාෆ්ට් එක සම්බන්ධ කරන කොටසට තමයි මූලික වශයෙන්ම රොඩ් එකක් කියලා හඳුන්වන්නේ එන්ජින් එකක. මේ රොඩ් එකෙන් තමයි ඉන්ධන දහනයේදී පිස්ටන් එක මත ඇදෙන බලය ක්‍රෑන්ක් ෂාෆ්ට් එකට සම්ප්‍රේෂණය කරන්නේ මෙන්න මේ රොඩ් එක හරහා. ඊට අමතරව මේ පිස්ටන් එකේ තියෙන සරල රේඛීය චලිතය භ්‍රමණ චලිතයක් බවට, ඒ කියන්නේ මේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකේ තියෙන භ්‍රමණ චලිතය බවට පරිවර්තනය කරන්න උපකාරී වෙන්නේ මෙන්න මේ රොඩ් එක කියන කොටස එන්ජින් එකක් ඇතුලේ තියෙනවා. ඉතින් මේ රොඩ් එක කියලා කියන්නේ එන්ජින් එකක් ස්ටාර්ට් කරපු වෙලේ ඉඳලා එන්ජින් එක ඕෆ් කරන වෙලාව දක්වාම දිගටම චලනය වෙන කොටස. ඉතින් කාලයක් තිස්සේ මේ කියන මේ රොඩ් එක දිගින් දිගටම චලනය වීම නිසා මේ රොඩ් එකේ ගෙවීමක් සිද්ධ වෙනවා. මෙන්න මේ ගෙවීමට තමයි රොඩ් එක යනවා කියලා මේ කියන්නේ මේ ශාස්ත්‍රයේ කියන්නේ මෝටර ශාස්ත්‍රයේ නියැලලා ඉන්න අතර කියවෙන වචනය තමයි මෙන්න මේ රොඩ් එක යනවා කියලා කියන්නේ මෙන්න මේ රොඩ් එක මූලික වශයෙන්ම ගෙවෙන එකට. ඉතින් මේ රොඩ් එක ගත්තට පස්සේ මේ රොඩ් එක ප්‍රධාන වශයෙන්ම ස්ථාන දෙකකදී කියන්නේ මේ රොඩ් එකේ තැන් දෙකකදී එන්ජින් එකට සම්බන්ධ වෙනවා. එතකොට ඒ සම්බන්ධ වෙන පළවෙනි තැන තමයි පිස්ටන් එක. පිස්ටන් එකේ ගජන් පින් එක සහ අනිත් පැත්තෙන් ක්‍රෑන්ක් ෂාෆ්ට් එක. කියන මෙන්න මේ තැන් දෙකේදීම කාලයක් තිස්සේ මේ රොඩ් එක දිගින් දිගටම චලනය වීම නිසා මෙන්න මේ කියන තැන් දෙකේදීම මෙන්න මේ ගෙවීම අපිට ඒ කාලයත් එක්ක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ කාලයත් එක්ක මේ රොඩ් එකේ සිද්ධ වෙන ගෙවීම නිසා මම දැන් අර කලින් කිව්වා මේ රොඩ් එක සම්බන්ධ වෙන ස්ථාන දෙකේදී ඒ ගෙවීම නිසා මේ කොටස් අතර එක්තරා පරතරයක් ඇති වෙනවා. ඉතින් මේ පරතරය නිසා මේ රොඩ් එකේ අනවශ්‍ය චලිතයක් ඇති වෙනවා දෙපැත්තට. ඉතින් මෙන්න මේ අනවශ්‍ය චලිතයට අපි කියනවා ප්ලේ එකක් කියලා. සාමාන්‍යයෙන් මේ වගේ චලනය වෙන කොටස් හෝ භ්‍රමණය වෙන කොටස් අතර මේ ගෙවීම නිසා ඇතිවෙන අනවශ්‍ය චලිතයට සාමාන්‍යයෙන් අපි කියන්නේ ප්ලේ එකක් එනවා කියලා ඒ චලනය වෙන කොටස ආශ්‍රිතව. ඉතින් සරලව ගත්තොත් මේ රොඩ් එකේ වෙන්නේ ඒ කතාවම තමයි. රොඩ් එකේ මේ ගෙවීම නිසා මෙන්න මේ කියන කොටස් දෙකේ අපිට පුළුවන් කාලයත් එක්ක ප්ලේ එකක් බලා ගන්න. ඉතින් රොඩ් එකේ එන මෙන්න මේ ප්ලේ එක නිසා මුලින්ම මේ රොඩ් එක ගෙවීම අඳුනා ගන්න පුළුවන් සාධකය තමයි ඒ අදාළ එන්ජින් එකේ ශබ්දයක් අපිට ඇහෙනවා මේ රොඩ් එකෙන්. ඒකට අපි කියන්නේ රොඩ් නොක් එකක් කියලා. නිකන් දැන් මේක සාමාන්‍යයෙන් සිංගල් සිලින්ඩර් එන්ජින් වල කියන්නේ මෝටර් සයිකල් සහ ත්‍රී වීල් වල වගේ මේ සද්දය පැහැදිලිව බලා ගන්න පුළුවන් කාලයත් එක්ක නිකන් එන්ජින් එක ඇතුලෙන් යම් කිසි දෙයක් නිකන් කෙටෙනවා වගේ සද්දයක් ඇහෙනවා නම් ඒ කියන්නේ ඒ එන්ජින් එකේ රොඩ් එක ගිහිල්ලා කියන එක. එතකොට මෙන්න මේ තියෙන අනවශ්‍ය චලිතය නිසා
ඒ රොඩ් එකේ ඊට ඒ කියන්නේ ඒ ගෙවීම තවදුරටත් ශීඝ්‍රව සිද්ධ වෙනවා මේ රොඩ් එකේ ගෙවීම ඒ කියන්නේ රොඩ් එකේ ගෙවීම නිසා ඇතිවෙන මේ ප්ලේ එක හින්දා ඒ රොඩ් එකේ ගෙවීම තවත් ශීඝ්‍ර විදියට සිද්ධ වෙනවා රොඩ් එකක් ගෙවෙනකොට. ඉතින් මේ වගේ රොඩ් නොක් එකක් තියාගෙන ඒ කියන්නේ මේ වගේ ගෙවිච්ච රොඩ් එකක් තියෙද්දි එන්ජින් එක දිගින් දිගටම ධාවනය කළොත් ඒකෙන් ඊළඟට වෙන හානිය සිද්ධ වෙන්නේ පිස්ටන් එකට සහ බෝර් එකට. දැන් මේ තියෙන්නේ ඒ විදිහට රොඩ් එක ගියපු එන්ජින් එකක්. එතකොට දැන් මේ අතර තියෙන ක්‍රෑන්ක් ෂාෆ්ට් එක මේ අතර තමයි රොඩ් එක තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා ක්‍රෑන්ක් ෂාෆ්ට් එක. ඊට පස්සේ මෙතන ඇතුලේ තියෙනවා රොඩ් එක. මේක තමයි පිස්ටන් එක. එතකොට දැන් මේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකට ප්‍රතිවිරුද්ධ දිශාවට තමයි ප්‍රතිවිරුද්ධ දිශාව කියන්නේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකට අංශක 90කින් තියෙන ඍජුකෝණාශ්‍ර පවතින දිශාවට තමයි මේ රොඩ් එක තියෙන්නේ. එතකොට අපි කියනවා මේ රොඩ් එක තියෙන දිශාවේදී පිස්ටන් එකේ මෙන්න මේ පැත්තටයි මෙන්න මේ පැත්තට මේ පැති දෙකට කියනවා ත්‍රස් සයිඩ් එක කියලා. මොකද මේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එක මෙහෙම වෙනවාදී මේ රොඩ් එක මෙහෙම චලනය වෙනකොට ඉතින් රොඩ් එක චලනය වෙනකොට මේ රොඩ් එකේ චලිතය නිසා බෝර් එකේ දෙපැත්තේ බලය යෙදෙන්නේ පිස්ටන් එකේ මෙන්න මේ පැත්තේ සහ මෙන්න මේ පැත්තේ. ඉතින් මේ පැත්ත දෙකට කියනවා ත්‍රස් සයිඩ් එක කියලා. එතකොට සිලින්ඩර් එකේ මේ පැත්තට ඒ කියන්නේ මේ ක්‍රෑන්ක් ෂාෆ්ට් එකේ මේ ඇක්සල් එකේ දිශාවට තියෙන ඒ දිශාවට අපි කියනවා නන් ත්‍රස් සයිඩ් කියලා. මොකද ඒ දිශාවට බලයක් යෙදෙන්නේ නැති නිසා ඒ පැත්තට කියනවා නන් ත්‍රස් සයිඩ් එක කියලා. රොඩ් එකක් ගියපු හැම වෙලාවකදීම බෝර් එකේ සහ පිස්ටන් එකේ ඩැමේජ් එක එන්නේ මෙන්න මේ ත්‍රස් සයිඩ් එකේ. මොකද මේ රොඩ් එකේ ඇතිවන අනවශ්‍ය චලිතය නිසා නිසා පිස්ටන් එක බෝර් එකේ දෙපැත්තේ මේ ත්‍රස් සයිඩ් එක දිශාවට මෙන්න එහෙම ඇද්ද වෙලා යන්න දක්වන හැකියාවක් තියෙනවා. දැන් ඕකෙත් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ බෝර් එකේ මේ පිස්ටන් එකේ මෙන්න මෙතන මේ හීරලා තියෙනවා මෙන්න මේ විදිහට. පේනවා ඇති මේ තියෙන්නේ හීරිච්ච පාරවල් ටික. එතකොට අපි බෝර් එක ගත්තොත් බෝර් එකෙත් මෙන්න මේ ඇතුලේ මේ පැත්තේ සහ මෙන්න මේ පැති දෙකේ. ඔය මේ පැත්තේ සහ මෙන්න මේ පැත්තේ මම හිතන්නේ මේ පැත්ත හරියටම පේන්නේ නැහැ. මේ පැත්ත නම් පැහැදිලිව පේනවා. මෙන්න මේ පැති දෙක කෙලින්ම සම්පූර්ණයෙන්ම සීරිලා තියෙනවා. ඒ සීරිලා තියෙන හේතුව තමයි මෙන්න මේ බෝර් එකේ මේ ත්‍රස් සයිඩ් එක දිශාවට ඇතිවෙන අනවශ්‍ය චලිතය. ඒ අනවශ්‍ය චලිතය නිසා මේ බෝර් එකේ මේ කියන්නේ රොඩ් එක ඩැමේජ් වීම නිසා පිස්ටන් එක සහ බෝර් එකේ දිශාවන් දෙක හානි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් මේ එන්ජින් එකේ ෆුල් රීබිල්ඩ් එකකට යන්න වෙලා තියෙන්නේ. ඉතින් මේ බෝර් එකේ කැපීම නිසා මේ එන්ජින් එක දිගින් දිගටම ධාවනය කරොත් ඊට පස්සේ සිද්ධ වෙන දේ තමයි මේ බෝර් එකේ එකක් තමයි බෝර් එක සහ පිස්ටන් එක නැවතත් භාවිතා කරන්න නොහැකි තත්ත්වයකටපත් වෙනවා. එතකොට මේ තියෙන මේ බෝර් එකේ කැපීම නිසා මේ කැපිච්ච තැන් දෙකෙන් උඩට ඔයිල් ඇවිල්ලා ඔයිල් පිච්චෙන පටන් ගන්නවා ඒ එන්ජින් එකේ. ඉතින් සරලවම ගත්තොත් රොඩ් එකක් ගෙවීම නිසා ඊළඟට සිද්ධ වෙන්න පුළුවන් දේ තමයි මෙන්න මේ දැන් මම කතා කරපු බෝර් එක සහ පිස්ටන් එකට සිදුවන හානිය. ඉතින් සරලවම ගත්තොත් රොඩ් එකක් යනවා කියන එකෙන් මූලික වශයෙන්ම අදහස් කරන්නේ මෙන්න මේ කියන කාරණය. ඉතින් ඒකින්ද දැන් ඔයගොල්ලෝ භාවිත කරන වාහනේ එන්ජින් එක ඇතුලේ මේ වගේ නිකන් කෙටෙන ශබ්දයක් වගේ ඇහෙනවා නම් ඒ එන්ජින් එක හැකියක්මනි පරීක්ෂා කරගන්න. මොකද ඒක රොඩ් නොක් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඒ රොඩ් නොක් එකක් තියෙනවා කියලා කියන අනිවාර්යයෙන්ම මේ එන්ජින් එක අලුත් වැඩියාකට භාජනය කරන්න අවශ්‍ය වෙනවා. එහෙම වුණොත් ඒ එන්ජින් එක වැඩි කාලයක් භාවිත කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද මේ කියන රොඩ් එකක් ගෙවෙනවා කියන නැත්නම් රොඩ් එක යනවා කියන එකෙන් මොකද්ද මූලික වශයෙන්ම අදහස් කරන්නේ කියන එක ගැන ඕගොල්ලෝ මොනවද කලින් දරන් හිටියේ කියන එක ගැන පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඉදිරියේදී මේ channel එකෙන් බලන්න අවශ්‍ය කරන දේවල් ගැනත් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපව අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් සියලු දෙනාට සුබ දවසක්. ආයිබෝවන්. ජය වේවා.